දිලු කේටරින් සර්විස්. ආයතනයක් විදියට අපි අලුතින් ප්‍රසන්ට් එකක් දෙන්න පටන් ගත්තා 2026 ජනවාරි 1 වෙනිදා ඉඳන්. ඒක ප්‍රසිද්ධ කරේ නෑ හැබැයි හේතුව ගොඩ දෙනෙක් ලිකර් වලට අකමැතිනේ. ඒත් කීප දෙනෙකුගෙන් මං ඇහුවට පස්සේ කිව්වා කමක් නෑ මල්ලි කියලා. ඒක මං මේ ප්‍රසිද්ධ කරන්නේ. මේ අපෙන් මග ඇරිච්ච කොටසක් ඉන්නවා. ඒ කියන්නේ අපි හැම වෙඩින් එකකින්ම කෑම පහ පහ දෙනවා බබාලා හම්බෙන්න ඉන්න අම්මලාට. ඒ තුර වයසක අපේ කිරියත්තලා කිරියම්මලා ඉන්නවනේ. ඒ පවුල් වලට කෑම පහ පහ දෙනවා. ඒ ඒ ඊට අමතරව මග ඇරුණා කොටසක්. හේතුව ඒ අය තමයි අපේ පිරිමි ළමයි. අපිත් එක්ක සම්බන්ධ අය. එයාලා අපිට ගොඩක් උදව් කරනවා. හදිසියේ අපේ වාහනයක පැච් එකක් මගින් කොහේ හරි ගියත් ටක් ගාලා එයාලා තමයි එන්නේ. එතකොට මගේ හිතවත්තු ඉන්නවා. Facebook එකේ හිතවත්තු ඉන්නවා. මගේ වැඩ කරන, මගේ ආයතනයේ වැඩ කරන පිරිමි මගේ යාළුවෝ ඉන්නවනේ. ඒතර එයාලට මම තීරණය කරා කෑම පහකුයි මෙහෙම අරක්කු බෝතලෙකුයි දෙන්නම් කියලා. මම වැඩිපුර ටාගට් කරන්නේ අපේ කට්ට කන පිරිස. හේතුව ඔය පැල් රකින අය, එතකොට කොහු මෝල් වල ඉන්න අය, ගරේජ් වල ඉන්න අය, මාළු අල්ලන අය, ඒ වගේ ඒ පිරිස තමයි ටාගට් කරන්නේ. බලලා ගන්න මොන හරි විවේචන තිබ්බොත් කියන්න. බෝතලයක් මදි නම් දෙකක් වුණත් දෙන්න, කිසි ගැටලුවක් නෑ..